iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේනවට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලට අද ගේන්නේ ඔයාගේ Gmail account එකේ mail වල backup එක ලබා ගන්න කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක මොකද සමහර අය දන්නේ නැහැ එයාගේ Gmail එකේ inbox එක full වුණාම backup එක දාගන්නේ කොහොමද කියලා backup එක ලබා ගන්න කොහොමද කියලා. ඔයාලට ලේසියෙන් පාසුවෙන් ඔයාගේ Gmail account එකේ mail වල backup එක දාගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේ තත්ත්වවල බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක කියලා බලමු කොහොමද ඔයාගේ Gmail එකේ mail backup එක දාගන්නේ කියලා. ඔන්න යාළුවනේ ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ Gmail account එකට යන එක. ඊට පස්සේ යාළුවනේ මේ privacy and personalization කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඉතින් පල්ලෙහාට ඇවිල්ලා මෙන්න තියෙනවා data from apps and service you use කියලා. අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න තියෙනවා දකුණු පැත්තේ download your data කියලා. අන්න එක ක්ලික් කරන්න. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන උඩ මෙතන තියෙනවා deselect all කියලා නේ ක්ලික් කරන්න. ඊට පස්සේ යන පල්ලෙහාට මේකෙන් ස්ක්‍රෝල් කරලා ගිහිල්ලා මෙන්න මෙතන mail කියලා අන්න ඒක ඉස්සරහින් ටික් එක දාන්න. ඔන්න යාළුවෝ ඊට පස්සේ මෙන්න all mail data included කියලා අන්න එක ක්ලික් කරන්න. දැන් එතන ඔයාලට backup කරන ඕන mail chat send item draft ඒ ටික select කරලා තියෙන්නේ. ඒ නිසා මේක ඔහේ කරන්න. ඔන්න ඊට පස්සේ යාළුවනේ පල්ලෙහාට ගිහිල්ලා ඔයාලා තියෙන next කියන step එක ක්ලික් කරන්න. ඔන්න දැන් යාළුවනේ මෙතන export වෙනවා. මෙතන export කියලා තියෙනවා. ඉතින් send download link via email කියලා එක drive add drive මේක එහෙම තියලා ඒක send download link via email කියන එක මෙතන පල්ලෙහාට ගිහලා මෙතන තියෙනවා මේ export once කියලා එක ෆයිල් එකක තමයි ඉන්න ඕන. ඒ නිසා එක ෆයිල් එකක් දාලා මෙතන මේ මාස් දෙකක් ගන්න ඕන 1 එක ගන්න ඕන. ඊට පස්සේ මේක 6 export එක කැලි 6කට ඉන්නේ මේක 1 export ඊට පස්සේ shape file type එකයි size එකයි file type එක zip කියලා දෙන්න. ඊට පස්සේ මෙතන 2GB හරි වාගේ mail එකේ capacity යනවා. මෙතන capacity එකක් දෙන්න. සාමාන්‍ය backup එක ගොඩක් තියෙනවා නම් මෙතන වැඩි කරලා දෙන්න. මම මෙතන 2GB දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා create export කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඔන්න දැන් create වෙනවා පොඩි වෙලාවක් යයි process එකක් කරන පොඩි. ini pena proses එක යනවා වල export in process කියලා වටලා දිනවා. පොඩි වෙලාවක් යයි. ඔන්න යාළුවනේ දැන් මේකේ මගේ Gmail mail ටික කෙලින්ම export ලා කියන්නේ backup එක හැදුනා. දැන් මේක මට download කරලා මෙතනින් ගන්න පුළුවන්. මෙතන download එක ක්ලික් කරන්න. download නම් ක්ලික් කරනවා. ඔන්න දැන් download වෙනවා යාළුවනේ. ඔන්න යාළුවාට පේනවා මෙන්න මෙතන මම download එක දැම්ම දැන් ඔයාලට පේනවා මෙන්න මම export කරලා දෙන mail එකේ size එක megabyte 74ක් තියෙනවා. දිනේ තියෙනවා. ඊට පස්සේ
available until කියලා කියන්නේ සෙප්තැම්බර් 8 වෙනිකම් විතරයි තියෙන මේල් මෙතන මේ ඩවුන් මෙතන බෑකප් දාපු මේල් ටික තියෙනවා. ඔයාලට මම හිතන්නේ තේරෙන්නේ නැති මේක. මොකද දැන් මේ මම බෑකප් එක ඩවුන්ලෝඩ් කරලා මට තියාගන්න පුළුවන්. නමුත් ඉතින් දැන් මෙතන මේ ඇඩ් වෙලා තියෙනවා මෙන්න බෑකප් කරපු date එකයි ඊට පස්සේ ක්‍රියේට් කරපු දවසයි available තියෙන මේල් තියෙන ටිකයි මෙතන දැන් බෑකප් එක මේල් එකට Gmail එකට ඇඩ් වෙලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. අපිට මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරන පස්සේ ඔබට බැලීමේ හැකියාවක් තියෙනවා. Gmail වල බෑකප් මේ ආකාරයට ලේසියෙන් පස්සෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මම හිතන වීඩියෝ එක තේරෙන්නේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න මතක කරන්න එපා. මගේ channel අලුත් වෙන පල්ලෙදී නතු සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ channel එකත් එක්ක තියුණ. හරි යාළුවනේ එහෙනම් මේ වගේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකට අරන් යනකම් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.